හායි යාළුවනේ, ඔයාලව සාදරයෙන් පිළිගන්නවා VS World YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ ජපානය ගැන පුදුම හිතන දේවල් ටිකක්. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ජපානය කියන්නේ පුරාණ සම්ප්‍රදාය සහ නවීන තාක්ෂණය එකට මිශ්‍ර වූ අద్භූත රටක්. මවුන්ට් ෆුජි ජපානයේ ලාංඡනයක් වගේ. එය වටා තියෙන දර්ශන හරිම සුන්දරයි. අපිට ෆුෂිමි ඉනාරි තයිෂ වගේ ස්ථානවල රතු ටොරී දොරටු අතරින් ගමන් කරනකොට වෙනම ලෝකයකට ගියා වගේ හැඟීමක් එනවා. වසන්ත කාලයේ සකුරා මල් පිපෙනකොට මුළු ජපානයම රෝස පාටින් සරසලා වගේ පේන්නේ. ටෝකියෝ වගේ නගරවලට ගියොත් අනාගතයේ නගරයක් බලනවා වගේ ෆීල් එකක් ලැබෙනවා. ඒ වගේම සුෂි, රාමන් වගේ කෑම ජපානයේ සංස්කෘතියේ වැදගත් කොටසක්. සරලවම කියනවා නම් ජපානය කියන්නේ ලෝකයේම ලස්සනම සහ විශේෂම රටවල් වලින් එකක්. ඉතින් ඔයාට මේ වීඩියෝ එක වැදගත් නම් ලයික් එකක් දාන්න. තවත් මෙවැනි වීඩියෝස් බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් යාළුවනේ අපි නැවත හමු වෙමු.